අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් අවධානය ස්පුවත් සිරස්සල වෙත 2021 අයවැය හෙට පාර්ලිමේන්තුවට කොවිඩ් මර්ධනයට 95%ක් සාර්ථක එන්නතක් අමරිකානු සමාගමක් සොයාගනී කොළඹ සහ අවට ප්‍රදේශවල ඕනෑම අවස්ථාවක මතුපිටක කොරෝනා වෛරසය පැවතිය හැකි සෞඛ්‍ය අංශ අනතුරු අංගවයි මෙවර පහවසර ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල සහ කඩයිම් ලකුණු නිකුත් වෙයි ලකුණු 200ම ලබාගත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් 10 දෙනෙක් නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ විකල්ප යෝජනා අග්‍රාමාත්‍යවරයාට බාර දෙයි මෙරට PCR පරීක්ෂණ ප්‍රමාණවත් නැහැ හේතුව ආණ්ඩුවේ නොසැලකිල්ල විපක්ෂ නායක කියයි විල්පත්තුවේ කල්ලාරු රක්ෂිත කලාපය කැපීම නීති විරෝධී බව අභියාචනාධිකරණය තීන්දු කරයි රක්ෂිතය කැපූ වර්ධට බදි උදීන්ට රක්ෂිතයේ නැවත ගස් සිටුවන්නේ නියෝග ඉතිහාසයේ පළමු වරට ශ්‍රී ලංකා ගුවන් හමුදාවෙන් කාන්තා ගුවන් නියමුවරියන් දෙදෙනෙක් අවධානය දේශීය පුවත් වෙත 2021 මුදල් වර්ෂයට අදාළව රජයේ සේවා සහ වියදම් සඳහා වන විසර්ජන පනත් කෙටුම්පත හෙට පසුරුවේ අග්‍රාමාත්‍ය මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. එය මෙරට 75 වන අයවැය වාර්තාව ලෙස සැලකෙන අතර රජයේ සේවා සහ වියදම් ලෙස සැලකෙන රුපියල් බිලියන 2678ක් වෙනුවෙන් රුපියල් බිලියන 2900ක සීමාවකට යටත්ව ණය ගැනීමට අදාළවයි මෙම විසර්ජන පනත් කෙටුම්පත ඉදිරිපත් කර තිබෙන්නේ. අග්‍රාමාත්‍ය සහ මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් 2021 විසර්ජන පනත් කෙටුම්පත දෙවන වර කියවීම ඉදිරිපත් කිරීම සඳහා හෙට පසුරු 1:40ට පාර්ලිමේන්තුව රැස්වීමට නියමිත බව පාර්ලිමේන්තුවේ මහලේකම් ධම්මික දසනායක මහතා ප්‍රකාශ කර තිබෙනවා. ඉන්පසු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විසින් අයවැය ප්‍රකාශය සිදු කරන අතර එය මෙරට 75 වන අයවැය වාර්තාව ලෙසයි සැලකෙන්නේ. 2021 මුදල් වර්ෂයට අදාළව රජයේ සේවා වියදම් සඳහා රුපියල් බිලියන 2678ක් වෙන් කිරීම සහ ශ්‍රී ලංකා අවතුල හෝ ඉන් බැහැරව රුපියල් බිලියන 2900ක ණය සීමාවකට යටත්ව ණය ලබා ගැනීමට විසර්ජන පනත් කෙටුම්පත ඉදිරිපත් කර තිබෙනවා. අග්‍රාමාත්‍යවරයා විසින් අයවැය ප්‍රකාශ කිරීමෙන් පසු ලබන 18 වනදා සිට ලබන 21 වනදා දක්වා අයවැය දෙවන වර කියවීමේ විවාදය පැවැත්වෙන අතර දෙවන වර කියවීම පිළිබඳ ඡන්ද විමසීම ලබන 21 වනදා පස්වරු 5ට පැවැත්වීමට නියමිතයි. ලබන 18 වනදා සිට 20 වනදා දක්වා පාර්ලිමේන්තුව පෙරවරු 9:30 සිට පසුරු 5:30 දක්වා පැවැත්වෙනවා. ඉන් අනතුරුව අයවැය කාරක සභා අවස්ථාව ලබන 23 වනදා සිට දෙසැම්බර් මාස 10 වනදා දක්වා පැවැත්වෙන අතර දෙසැම්බර් මාස 10 වන දින පසුරු 5ට ඡන්ද විමසීම පැවැත්වෙනු ඇති. අයවැය ප්‍රකාශය පාර්ලිමේන්තුවට ඉදිරිපත් වන හෙට දිනේ අයවැය විවාදයේ පැවැත්වෙන සම්පූර්ණ කාල සීමාව තුළ සියලු සෞඛ්‍ය මාර්ගෝපදේශයන් සහ රෙගුලාසීන්ට අනුකූලව පාර්ලිමේන්තු රැස්වීම පැවැත්වීමට කටයුතු යොදා තිබෙන බවයි ධම්මික දසනායක මහතා සඳහන් කරන්නේ මේ අතර හෙට දිනේ විදේශ තානාපතිවරු සහ මුදල් අමාත්‍යාංශය අවසරලත් නිලධාරීන්ට පමණක් පාර්ලිමේන්තු රැස්වීම සඳහා ආරාධනා කර ඇති අතර අයවැය ප්‍රකාශය පැවැත්වෙන කාල සීමාව තුළ කතානායක ගැලරියේ සෞඛ්‍ය ආරක්ෂිත විධි විධානයන්ට යටත්ව ආසන පනවා තිබෙනවා එමෙන්ම මහජන ගැලරිය සහ මාධ්‍ය ගැලරිය තවදුරටත් වසා දමා තිබෙන බවයි පාර්ලිමේන්තු සංනිවේදනංශයේ නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ මෙරට COVID-19 වෛරසය හේතුවෙන් සිදු වූ තවත් මරණ තුනක් පිළිබඳව තොරතුරු මීට සුළු මොහොතකට පෙර වාර්තා වුණා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වූ නව රෝගීන් 229 දෙනෙකු පිළිබඳව අද පස්වරු වන විට වාර්තා වී තිබෙනවා. ඔවුන් සියලු දෙනා පෑලියගොඩ COVID පොකුරේ ආශ්‍රිතයින් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව සඳහන් කළේ. COVID-19 වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ තුනක් පිළිබඳව අද පස්වරු වන විට වාර්තා වුණා. ඒ අනුව මේ වන විට ශ්‍රී ලංකාවෙන් වාර්තා වන මුළු COVID මරණ සංඛ්‍යාව 61ක් බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. එලෙස මියගිය පුද්ගලින් අතරට මොරටුව ප්‍රදේශයේ පදිංචි 84 හැවිරිදි කාන්තාවක් ඇතුළත්. ඇය නිවසේදී මියගොස් ඇති අතර මරණයට හේතු ලෙස දැක්වෙන්නේ දියවැඩියා රෝගය සමග COVID-19 ආසාදනය වීමයි. කොළඹ 10 ප්‍රදේශයේ පදිංචි අවුරුදු 70ක පිරිමි පුද්ගලයෙකුද මියගොස් ඇති අතර COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන ITH රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටින අතරතුරදී මොහු මියගොස් තිබෙනවා. මරණයට හේතු ලෙස දැක්වෙන්නේ නිදන්ගත වකුගඩු රෝගීන් සහ ආඝාතයෙන් පෙළෙන අතර COVID-19 ආසාදනය වීමයි. කොළඹ 13 ප්‍රදේශයේ පදිංචි වයස අවුරුදු 75ක පිරිමි පුද්ගලයෙකුද මියගොස් තිබෙනවා.
කොළඹ ජාතික රෝහලට ඇතුළත් කරන අවස්ථාවේදී මොහු මියගොස් සිට ඇති අතර මරණයට හේතු ලෙස දැක්වෙන්නේ දියවැඩියාව සහ සංචාරණීය හෘද රෝගයේ COVID-19 ආසාදනය වීම හේතුවෙන් උත්සන්න වීමයි මෙරට COVID-19 වෛරසය ආසාදනය වූ නව රෝගීන් 704 දෙනෙකු පිළිබඳව ඊයේ දින වාර්තා වුණා. ඉන් වැඩිම ආසාදිතින් සංඛ්‍යාවක් වාර්තා වූයේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 541ක්. එසේම ඊයේ වාර්තා වූ ආසාදිතින් අතරට ගම්පහ දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 39ක්, ගාල්ල දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 8ක්, කළුතර දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 3ක්, රත්නපුර දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 4ක්, කෑගල්ල දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 3ක්, මාතලේ දිස්ත්‍රික්කයෙන් 1 ආසාදිතෙක් කුරුණෑගල දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 5ක් මානුවර හා බදුල්ලන දිස්ත්‍රික්කවලින් ආසාදිතින් 3 දෙනෙකු බැගින් හා බඩකළුප දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 7 දෙනෙකු පොළොන්නරුව දිස්ත්‍රික්කයෙන් 1 ආසාදිතෙකු හා පුත්තලම දිස්ත්‍රික්කයෙන් ආසාදිතින් 2 දෙනෙකු වාර්තා වී තිබෙනවා එසේම වෛරස් ආසාදිත පොලිස් නිලධාරීන් 54 දෙනෙකුද ඊයේ දින වාර්තා වූ ආසාදිතින් අතරට ඇතුළත් මේ අතර බන්ධනාගාර ආශ්‍රිතව වාර්තා වන කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව 438 දක්වා ඉහළ ගොස් තිබෙනවා ඉන් ආසාදිතින් 10 දෙනෙකු බන්ධනාගාර නිලධාරීන් වන අතර ඉතිරි ආසාදිතින් 428 දෙනා බන්ධනාගාර රැඳවියන් බවයි බන්ධනාගාර පරිපාලන කොමසාරිස් චන්දන ඒකනායක මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ කොවිඩ් දෙවන රැල්ලේ ව්‍යාප්තියේ කේන්ද්‍රස්ථානය වූ මිනුවන්ගොඩ ඇඟලුම් කම්හලට අයත් කොරෝනා පොකුරේ සමස්ත රෝගීන්ගේ සංඛ්‍යාව 3106ක් වන අතර මේවන විට මිනුවන්ගොඩ කොරෝනා පොකුර සම්පූර්ණයෙන්ම පාලනය කර ඇති බවයි යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළේ මේ දක්වා හමුවුණු ආසාදිතයන් අතරින් මිනුවන්ගොඩ පොකුර සම්පූර්ණයෙන් පාලනය ලක් කළ දිනා 3106 වෙනිදා පමණයි ඒ අවස්ථාවේ වාර්තා 2000ක් පමණ සංඛ්‍යාවක් එක දිනේ වාර්තා වුණත් පළවෙනි දින දෙක තුනේදී වාර්තා වුණත් මේ ආකාරයෙන් පාලනය කර ගැනීමට අපිට හැකියාවක් ලැබුණා. ඉත අමසරව අපි දෙවෙනි රැල්ලේ දෙවෙනි පොකුරක් හැටියට මත්ස්‍ය වෙළඳ සංකීර්ණයෙන් ආරම්භ කරන්න යුතුනේම පොකුරේ මෙවලට 10674 දෙනෙකු කොවිඩ් ආසාදිතයන් හමු වෙලා තිබෙනවා. ඉත මේ අනුව මේ තත්ත්වයක් පවත්වාගෙන යන ගමන් රටේ මේ පසුගිය ඔක්තෝබර් 4 වෙනිදා ආරම්භ කරන්න යුතුන මේ මාසික දින 10ක් 11ක් වෙනි කාල සීමාවක් තුළ රටේ පහේ ශිෂ්ටත්වය තවදුරටත් පවත්වාගෙන යන්නට හැකියාව ලැබුණා. අද අපොස උසස් පෙළ විභාගය අපි පැවැත්වීමට කටයුතු කරන ලැබුවා. අපනායන ශ්‍රේෂ්ත්‍රයේ අපනායන කර්මාන්ත ශාලා නොනවත්තා පවත්වාගෙන යෑමට හැකියාවක් ලැබුණා. ඉතින් මම රටේ බුද්ධිමත් ජනතාව මේ බව තේරුම් ගත යුතුයි. රට අපශයෙන් තනියම උදකලාව විතරේ නැතුව විශේෂයෙන්ම ලෝකයේ අනිකුත් රටවල් කොයි පැත්තට යන ආකාරය සමග ඔවුන් ක්‍රියා කරන ක්‍රමවේදයන් අනුව සංසන්දනාත්මකව ක්‍රියා කළ බැලුවත් රට මොන ස්ථානයක තිබෙනවද කියලා තේරුම් ගත හැකියාවක් තිබෙනවා. කොළඹ නගරය තුල පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් කොළඹ නගරාධිපතිනි රෝසි සේනානායක මහත්මිය මෙලෙස අදහස් පළ කළා. අපි කොච්චර කිව්වත් ජනතාවට කොවිඩ් එක ජීවත් වෙන්න පුළුවන් තමාගේ ගෙවල් වලට නිරෝධානය කරන්න කියලා. පැල්පත් වාසීන්ට හෝ අඩු ආදායම් ලාභී ජනතාවට ගෙදර ඉඳගෙන නිරෝධානය කරන්න බැරි තරම් පහසුකම් ඒ අයට නැහැ කියන එක මම මේ අවස්ථාවේදී කියන්න කැමතියි. එහෙමනම් අපි කොහොමද මේක පාලනය කරන්නේ? මේක පාලනය කරන්න නම් මම හිතන රජයේ විසින් දැඩි පාලනයකට යටත් කරමින් හුදකලා කරපු ප්‍රදේශවල කට්ටිය වැතුළු නොකරන තත්ත්වයකට පත් කරලා පාලනය කිරීම තුළින් මම විශ්වාස කරන අපිට යම්තාක් දුරට දෙවන රැල්ල පාලනය කරගන්න පුළුවන්. අද පවතින තත්ත්වයේ යටතේ විශේෂයෙන්ම කොළඹ නගරය සහ ඒ අවට ප්‍රදේශවල ඕනෑම අවස්ථාවක මතු පිටක මේ වෛරසය තිබෙන්න පුළුවන්. මත්ස්‍ය විතරක් නෙවෙයි වෙළඳපොළෙන් ගන්නා ඕනෑම භාණ්ඩයක් ආහාරයක් නිසි පරිදි සෝදා පිරිසුදු කර ගැනීමත් ඒවා අතපත ගෑවට පස්සේ සවන්දා අත හොදා ගැනීමත් පෘෂ්ඨයන් හරහා මේ රෝගය බෝවීමේ අවදානම අවම කරගන්න පුළුවන්. හැබැයි මාළු අනුභවය නිසා රෝග බෝවීමක් අපිට බලාපොරොත්තු වෙන්න බෑ. ඒ නිසා ඒ ගැන බියවීමක් ඇති කර නොගත යුතුයි. COVID-19 වෛරසය 95%ක් පාලනය කළ හැකි එන්න තක්තිපද වීමට ඇමරිකානු සමාගමක් සමත් වී තිබෙනවා. Reports at this hour, promising results first just in on a possible COVID-19 vaccine, a vaccine with ties to Chicago. COVID-19 වෛරසයෙන් ආරක්ෂා වීම සඳහා 95%ක් පළදායි එන්නතක් හඳුන්වා දීමට ඇමරිකානු සමාගමක් සූදානම් වී තිබෙනවා. මෙම එන්නත හරහා රෝග නිවාරණය කිරීමේ ඉහළ ප්‍රවණතාවයක් පවතින අතර එම එන්නත ලබන සතිය තුළදී ජනතාවට ලබා දීමේ අවශ්‍ය අවස්ථරේ ලබා ගැනීමට නියමිත බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. Would have to give final approval and Moderna says they will have as
many as a billion doses beginning next year. එසේම මෙය පරීක්ෂා කිරීම සඳහා පුත්ලින් 30,000ක් යොදාගෙන තිබෙනවා. මෙම පිරිස අතරින් අඩකට එන්නත් මාත්‍රා දෙකක් ලබා දී ඇති අතර අනෙක් පිරිසට ලබා දී ඇත්තේ ව්‍යාජ එන්නතක්. සිදු කළ පරීක්ෂණ මෙතරම් සාර්ථකත්වයට පත්වීම පිළිබඳව එම සමාගම සතුටට පත්වන බවත් එළමෙන වසර තුලදී එන්නත් මාත්‍රා බිලියනයක් නිපදවීමටද අපේක්ෂා කරන බවයි එම සමාගම ප්‍රකාශ කර තිබෙන්නේ. Scientists at the NIH and Moderna identify the sequence for a key protein on the surface of the virus. මෙම එන්නත ලබා දීම තුලින් වෛරසයේ බලපෑමෙන් වෙන සංකූලතා අවම වන අතර වෛරසයේ පැතිරීමද අවම වන බවයි එම සමාගම ප්‍රකාශ කර තිබෙන්නේ. As if the cells had been infected by the coronavirus. ශ්‍රී ලංකාව සඳහා වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙනුවෙන් ඉදිරිපත් කරන විකල්ප යෝජනා ඇතුළත් ග්‍රන්ථය බෞද්ධ මහා සම්මේලනයේ සභාපති ජගත් සුමතිපාල මහතා විසින් අග්‍රාමාත්‍යවරයා වෙත බාර දීම අද සිදු වුණා. බුද්ධ ශාසන කාර්යසාධක මණ්ඩලය සහ සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනය නියෝජනය කරමින් ගරුතර මහා සංඝරත්නය විසින් විජයරාමයේ පිහිටි නිල නිවසේදී ශ්‍රී ලංකාව සඳහා නව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් වෙනුවෙන් ඉදිරිපත් කරන විකල්ප යෝජනා ඇතුළත් ග්‍රන්ථය අග්‍රාමාත්‍යවරයා වෙත පිළිගැන්වීම සිදු වුණා. සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ ජාතික ප්‍රතිපත්ති සම්පාදක මණ්ඩලය, නීතිය රාජ්‍ය පාලනය, ජාතික ආරක්ෂාව සහ විදේශ ප්‍රතිපත්ති අනුකමිටුව විසින් මෙම ග්‍රන්ථය සම්පාදනය කර තිබෙනවා. මෙම අවස්ථාවට මහා සංඝරත්නය සහ බෞද්ධ මහා සම්මේලනයේ සභාපති ජගත් සුමතිපාල මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. වර්තමානයේ සිදු කරන PCR පරීක්ෂණ කිසිසේත් ප්‍රමාණවත් නොවන අතර ආණ්ඩුවේ නොසලකලි මත්භාවයේ හමුවේ මෙම තත්ත්වය උද්ගත වී ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. තිසමහරහම් ප්‍රදේශයේ පැවති ආගමික වැඩසටහනකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කරමින් විපක්ෂ නායකවරයා මේ බව ප්‍රකාශ කළා. කනගාටුවට කාරණාව වන්නේ පහුගිය අප්‍රේල් මැයි මාසෙන් පසුව රජයේ රටට පණිවිඩයක් දුන්නා. කොරෝනාව අවසන්, කොරෝනා ප්‍රශ්නේ විසඳුවා. ඒ ප්‍රකාශය පදනම් කරගෙන අපේ රටට ගෙන්විය යුතු PCR පරීක්ෂණ යන්ත්‍ර එදා ගෙන්වුවේ නැහැ. ඒ නොගෙන්වපු එකේ ඵල විපාක තමයි අද අපිට රටක් හැටියට අත්විඳින්න සිදු වෙලා තිබෙන්නේ. මේ රජයේ නොසැලකිලිමත්කම තුල PCR යන්ත්‍ර හිඟයක් අපේ රටේ තිබෙනවා. අද ගුණාත්මක භාවයෙන් ඉහළ PCR යන්ත්‍ර අපේ රටට ගෙන්වලා නැහැ. ඒ නිසා තමයි අපිට අහන්නට ලැබෙන්නේ යන්ත්‍රේ කඩන් වැටුණා, යන්ත්‍රයට අවශ්‍ය අමුද්‍රව්‍ය නැහැ, අපිට දිනපතාම අහන්නට ලැබෙනවා. මේ තත්ත්වය තුළ මේ රජය අපේ රටේ ජනතාවට කරන්නේ මහා බරපතල වරදක්. මම මේක දකිනවා සාපරාදී ක්‍රියාවක් කියලා. ඒ නිසා පැහැදිලිව මම මේ රජයෙන් ඉල්ලීමක් කරනවා, කරුණා කරලා අයවැය කතාව පැවැත්වෙනවා, අයවැය යෝජනා ටික හෙට ප්‍රසිද්ධියට පත් කරනවා. කරුණා කරලා බොරුවට සංඛ්‍යාලේඛන ඉදිරිපත් කරන වෙනුවට ඉදිරි සති කිහිපය තුළ මේ රටට කොපමණ ප්‍රමාණයක් PCR යන්ත්‍ර ගෙන්වනවද, කවදද මේ PCR යන්ත්‍ර ගෙන්වන්නේ, කවදද දෛනිකව PCR පරීක්ෂණ 35,000 40,000 ඉලක්කයට මේ රජය යන්නට බලාපොරොත්තුවා, මේ ප්‍රශ්නවලට අපිත් රටේ ජනතාවත් පිළිතුරු අපේක්ෂාවෙන් සිටිනවා. එළපෙන සඳුදා දින ආරම්භ වීමට නියමිත තෙවන පාසල් වාරය ආරම්භ කරනවාද නැද්ද යන්න පිළිබඳ සෞඛ්‍ය ශාස්ත්‍රයේ උපදෙස් මත තීරණය කරන බව අධ්‍යාපන මාත්‍ය මහාචාර්ය GLP රිස් මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී තුන්වන වාරයේ ආරම්භ කිරීමට තිබුණේ නොවැම්බර් 9 වෙනිදා. ඒකට දැනට තිබෙන දිනය තමයි සඳුදා නොවැම්බර් 23. දැනටම අපි ප්‍රකාශයට පත් කරලා තිබෙනවා සාමාන්‍ය පෙළ විභාගයේ එන වර්ෂයේ ජනවාරි මාසයේ 18 ඉඳන් 27 දින දක්වා පවත්වනවායි කියලා. දැන් අපිට තීරණය කරන්න තිබෙන්නේ එන සඳුදා අපේ රටේ පාසල්වල තුන්වන වාරය ආරම්භ කරනවාද කියලා. මේ සම්බන්ධයෙන් වැදගත් සාධක දෙකක් තිබෙනවා. එකක් තමයි අපේ දූ දරුවන්ගේ සෞඛ්‍ය සුරක්ෂිතභාවය. ඒ වගේම මේ දරුවන්ගේ අනාගතය. මේ සාධක දෙකම සැලකීමට භාජනය කරලා තමයි අපි මේ සම්බන්ධයෙන් තීරණයක් ගැනීමට බලාපොරොත්තු වෙන්නේ. හැබැයි මේ තීරණය ගන්නේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විශේෂඥයෙකුගේ උපදෙස් මත. බෝගම්බර සිරගෙදර නිරෝධායන මධ්‍යස්ථානයක් බවට පත්කිරීමත් සමග මහනුවර නගරයට දැඩි අවධානමක් පැන නැගී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී
මේරජේ බලයට පත් වුණයින් පස්සේ බෝගම්බර හිරගෙදර අද නිරෝධායන මධ්‍යස්ථානයක් කළා තියෙනවා. නමුත් අද සිරකාරයෝ 800ක් අතර ඉන්නවා. අපිට ලැබෙන තොරතුරු අනුව කොවිඩ් ආසාදිතයින් 150කට වැඩි ගාණක් ඉන්නවා. එතකොට මේක තියෙන්නේ නගරේ මැද. මේකේ සේවය කරන අය දිනපතා තමන්ගේ ආහාර සඳහා මහනුවර නගරයට එනවා. ඉතින් අපි රජයෙන් ඉල්ලීමක් කරනවා මේ නිරෝධායන මධ්‍යස්ථානය වෙනි ස්ථානයකට අරගන්න කියලා. මුළු නගරයටම කොවිඩ් තර්ජනය ව්‍යාප්ත කිරීමේ අවස්ථාවක් රජයේ ලබා දීලා තියෙනවා. සිරිසේන මහත්තයාගේ පළවෙනි අවුරුද්ද දින 100 කියලා තිබුණා. පෙට්‍රල් අඩු කරා, පඩි වැඩි කරා, ජනතාවට සහන රැසක් සැලසුවා, බෙහෙත් මිල අඩු කරා, බෙහෙත් නොමිල දුන්නා, ඇම්බියුලන්ස් ගෙන ආවා. හැබැයි මේ අවුරුද්ද ගැන කල්පනා කරලා බැලුවහම මේ අවුරුද්ද ඇතුළත මොනවද වුනේ? සර් ෆේල් කියන එක සමාජයෙන් උඩට එන තත්වයට අදපත් වෙලා තියෙනවා. සජිත් ප්‍රේමදාස විපක්ෂ නායකතුමා කිව්වා මේ කොරෝනා තත්ත්වය සහ රටේ ඉදිරි ගමන වෙනුවෙන් දෙන්න පුළුවන් සහයෝගය අපි දෙන්න සූදානම් කියලා. මේ ආණ්ඩුව ෆේල් වෙන්න පුළුවන්, සර් ෆේල් වෙන්න පුළුවන්. හැබැයි මේ රට ෆේල් වෙන්න ඉඩ දෙන්න රට ෆේල් නොවි රට ඉස්සරහට ගෙනියන්න අපි දෙන්න පුළුවන් සහයෝගය දෙනවා. මේ ෆේල් ෆේල් කියලා යන්නේ නැතුව රිපීට් එකක් ගහලා හරි ලබන අවුරුද්දේ මේක සමත් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා මේ ආණ්ඩුවට. මෙවර අයවැයේදී සමග ජන බලවේගයේ තවත් කණ්ඩායමක් ආණ්ඩුවට සහාය ලබා දීමට අපේක්ෂාවෙන් සිටින බව රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතා පවසනවා. ඒ පානදුර ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී මේ අයවැය ඉතාමත්ම සුවිශේෂී අයවැයක් බවට පත් වෙනවා. මොකද ජනාධිපතිතුමා ඉදිරිපත් කරපු සෞභාග්‍යයේ දැක්ම යථාර්ථයක් බවට පත් කරමින් ඒ වගේම රටට ජනතාවටත් බොහොම සුබවාදී ජීවිතයක් නිර්මාණය වෙන අයවැයක් බවටත් ඒ වගේම ජනතාවාදී අයවැයක් බවටත් මේ අයවැය පත් වෙනවා. ඒ පිළිබඳව කිසිදු ගැටලුවක් නැහැ. රජයක් හැටියට අපට අභියෝග කීපයකට මුහුණ දෙන්න සිදු වෙනවා. මේ වන විට වසංගතයක් තියෙනවා. ඒ වගේම නොයෙකුත් ආර්ථික ගැටලු තියෙන ජනතාවට ඒ සියලු ගැටලු අභියෝග මැඩගෙන ඉදිරියට යන අයවැයක් බවට මේ අයවැය පත් කරගන්නට ආණ්ඩුව මේ වන විට ශක්තිමත් මෙවර අයවැය පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. ඒ වගේම තමයි මෙවර අයවැයේදී සජිත් ප්‍රේමදාස මැතිතුමාට තවත් විශාල කණ්ඩායමක් ආරක්ෂා කරගන්න බැරි වෙනවා. ඒත් නැවත ආණ්ඩුවට සහයෝගය දෙන තව කණ්ඩායමක් නිර්මාණය වෙනවා. විසිබන ව්‍යවස්ථාවට පක්ෂව සිය ඡන්දය භාවිතා කිරීම හේතුවෙන් සමගි ජනපද වේගයේ ජාතික ලයිස්තු පාර්ලිමේන්තු මන්ත්‍රී දයනා ගමගේ මහත්මියගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කිරීමට එම පක්ෂය තීරණය කර තිබෙනවා. සමගි ජනබල වේගයේ නියෝජනය කරනු ලබන ජාතික ලැයිස්තු මන්ත්‍රීනි ඩයනා ගමගේ මහත්මියගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කරමින් එම පක්ෂයේ සභාපති විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා විසින් ලිපියක් යොමු කර තිබෙනවා. අදාළ ලිපියේ දැක්වෙන්නේ ප්‍රජාතන්ත්‍රවාදය සුරක්ෂිත කිරීම සහ ඒකාධිපතිවාදය පරාජය කිරීම සඳහාත් පසුගියදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනු ලැබූ 20 වන ව්‍යවස්ථා සංශෝධනයට එරෙහිව ඡන්දය ප්‍රකාශ කිරීම සඳහා සමගි ජනබල වේග මන්ත්‍රී කණ්ඩායම තීරණය කර තිබූ අතර ඊට එරෙහිව කටයුතු කර 20 වන ව්‍යවස්ථා සංශෝධනය සඳහා පක්ෂව කටයුතු කිරීම හමුවේ පක්ෂ විනය කඩකිරීමක් සිදුව ඇති බැවින් සමගි ජනබලවේගයේ පක්ෂ ව්‍යවස්ථාව ප්‍රකාරව සහ එම පක්ෂයේ සභාපතිවරයාට පැවරි ඇති බලතල ප්‍රකාරව ඩයනා ගමගේ මහත්මියගේ පක්ෂ සමාජිකත්වය අහෝසි කරනු ලබන බවයි. මේ අතර අදාළ විනය නීති කඩකිරීම හමුවේ ගනු ලැබූ තීරණය මධ්‍යම කාරක සභාව වෙත දැනුම් දීමට පියවර ගන්නා අතර මධ්‍යම කාරක සභාව විසින් අදාළ විනය කටයුතු ආරම්භ කරනු ඇති බවටද අදාළ ලිපියේ වැඩිදුරටත් දැක්වෙනවා. පසුගියදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළ 20 වන ව්‍යවස්ථා සංශෝධනයට පක්ෂව ඡන්ද 156ක් හිමි වූ අතර විරුද්ධව ඡන්ද 65ක් හිමි වුණා. ඒ අනුව 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය 3-2 බහුතරයකින් සම්මත වුණා. මීට පක්ෂව සිය ඡන්දය භාවිතා කිරීම හමුවේ සමගි ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඩයනා ගමගේ මන්ත්‍රීවරියට එරෙහිව විනය ක්‍රියාමාර්ග ගන්නා බවට එම පක්ෂයේ මහලේකම් රංජිත් මත්තුම බණ්ඩාර මහතා මාධ්‍ය වෙත දැනුම් දී තිබුණා. මෙවර පාසුවේණිය ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල සහ දිස්ත්‍රික්ක 25ක් සඳහා වන කඩේම් ලකුණුද ඊ රාත්‍රියේ නිකුත් කර තිබෙනවා. මේ අතර මෙවර ශිෂ්‍යත්ව විභාගයේ සමත් සිසුන් 20,000ක් ශිෂ්‍යදර සඳහා සුදුසුකම් ලබා දී අතර විශේෂ අවශ්‍යතා සහිත සිසුන් 250ක්ද ඊට සුදුසුකම් ලබා ඇති බවයි අධ්‍යාපන මත්‍යංශය සඳහන් කළේ. පසුගිය ඔක්තෝබර් මාස 11 වන දින පැවති මෙවර ශිෂ්‍යත්ව විභාගයේ ප්‍රතිඵල ඊයේ රාත්‍රියේ නිකුත් කෙරුණා. ශිෂ්‍යත්ව විභාගය සඳහා මෙවර සිංහල සහ දෙමළ මාධ්‍යවලින් ළමුන් 326,264 දෙනෙකු පෙනී සිටි අතර විභාග කඩේම් ලකුණුද ප්‍රතිඵල නිකුත් වීමත් සමග විභාග දෙපාර්තමේන්තුව විසින් නිකුත් කරනු ලැබුවා. ඒ අනුව අඩුම කඩේම් ලකුණු සංඛ්‍යාව වවුනියාව සහ මොළතිව් යන දිස්ත්‍රික්ක සඳහා වෙන් කර ඇති අතර එය දැක්වුනේ ලකුණු 157ක් ලෙසයි. මේ අතර සිංහල මාධ්‍යයේ ඉහළම කඩේම් ලකුණු සංඛ්‍යාව
සංඛ්‍යාවලෙස ලකුණු 169 කඩේම් ලකුණු සීමාව කොළඹ ගම්පහ කලුතර මහනුවර මාතලේ ගාල්ල මාතර කුරුණෑගල සහ කෑගල් යන දිස්ත්‍රික්ක සඳහා නිකුත් කර තිබෙනවා. එමෙන්ම දෙමළ මාධ්‍යයේ ඉහළම කඩේම් ලකුණු සංඛ්‍යාව වන ලකුණු 155 කඩේම් ලකුණු සීමාව මොනරාගල දිස්ත්‍රික්කයට නිකුත් කර තිබෙනවා. මේ අතර මෙවර ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටි දරුවන්ගෙන් විභාගයේ ඉහළම ලකුණු සංඛ්‍යාව වන ලකුණු 200ක් ලබාගත් ශිෂ්‍ය ශිෂ්‍යාවන් රසක් මෙවර සිටින අතර එක් ශිෂ්‍යාවක ගාල්ල සංගමිතා බාලිකා විද්‍යාලයෙන් වාර්තා වී තිබෙනවා. අය නමින් සියති විතුස්මා කරුණාතිලකයි. මේ අතර මහනුවර උසස් බාලිකා විද්‍යාලයේ ඉගෙනුම ලබන යහරා යෙත්මිනි ඈපා සිසුවියද මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 200ක් ලබාගෙන තිබෙනවා. එමෙන්ම ඇඹිලිපිටිය ජනාධිපති විදුහලේ ඉගෙනුම ලබන දොවිඳු තිරංජිත් සිසුවාද මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 200ක් ලබාගෙන තිබෙනවා. එමෙන්ම හැලියගොඩ ප්‍රාථමික විද්‍යාලයේ ඉගෙනුම ලබන සෙනුදි දම්සරා සිසුවේද ලකුණු 200ක් ලබාගෙන තිබෙන අතර තංගල්ල ආදර්ශ ප්‍රාථමික විදුහලේ ඉගෙනුම ලබන පසින්දු කවිශාන් සිසුවාද මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 200ක් ලබාගෙන තිබෙනවා. මේ අතර මාර්දාන සහිරා විදුහලේ ඉගෙනුම ලබන ෆර්සාන් මොහොමඩ් අම්මාර් සිසුවාද සිංහල මාධ්‍ය දෙන් මෙවර විභාගයේ පෙනී සිට ලකුණු 200ක් ලබාගත් තවත් සිසුවෙක් එමෙන්ම තෙනුජ මනුනිත බණ්ඩාර නම් පොළොන්නරුව සිරිපුර ප්‍රාථමික විද්‍යාලයේ ඉගෙනුම ලබන සිසුවෙකුද ලකුණු 200ක් මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් හිමි කරගෙන තිබෙනවා. මේ අතර බණ්ඩාරගම ජාතික පාසලේ ඉගෙනුම ලබන හිනුද සස්මිත ගුණතිලක සිසුවා ලකුණු 200ක් මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලබාගෙන තිබෙන අතර ඉංගිරිය ශ්‍රී සුමන ජෝති ප්‍රාථමික විද්‍යාලයේ ඉගෙනුම ලබන දෙවුලි අසස්මිතලකරත්න නම් සිසුවියද මෙවර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 200ක් ලබාගෙන දක්ෂතා අතරට ක්‍රීම පිළිබඳ තොරතුරු ඉදිරියේදී දැනුම් දෙන බවයි විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා සඳහන් කළේ. මේ අතර අද පැවති මාධ්‍ය හමුවකදී මෙවර ශිෂ්‍යත්ව විභාගය සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍ය ජී.එල්. පීරිස් මහතා මෙලෙස අදහස් පළ කළා. මේ ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටියා ශිෂ්‍ය ශිෂ්‍යාවන් 331,000ක්. දැන් මේ අවුරුද්දේ අපිට පුළුවන් වෙලා තිබෙනවා මේ විභාගයේ ප්‍රතිඵල නිකුත් කිරීමට දවස් 33කින්. පහුගිය අවුරුද්දවල ප්‍රතිඵල නිකුත් කිරීමට මාස දෙක තුනක් ගත වුණා. ඒ වගේම ආඩම්බරයට කරුණක් තමයි අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් 10 දෙනෙක් ලකුණු 200න් 200ම ලබා ගැනීම. වෙල්පත්තු රක්ෂිත වනාන්තරය ආසන්නයේ පිහිටි කල්ලාරු රක්ෂිතය හෙලිකර ජනවාස සෑදීම නීති විරෝධී බව අභියෝජනාධිකරණය අද තීන්දු කළා. කාණිවී ඇති වන රක්ෂිත ප්‍රදේශය තුල රුක් රෝපණ වැඩසටහන සඳහා වියදම් වන මුදල වන වියදම් වන මුදල වගුත්තරකාර හිටපු අමාත්‍ය රිෂාඩ් බදුදීන් මහතා විසින් ගෙවිය යුතු බවට එහිදී අභියෝජනාධිකරණය නියෝග කර තිබෙනවා. විල්පත්තු රක්ෂිත වනාන්තර කලාපයේ ආසන්නයේ පිහිටි කල්ලාරු රක්ෂිත වනාන්තර එලිකොට අනවසර ජනවාස ඉදිකිරීම නීති විරෝධී බව අභියෝජනාධිකරණය තීන්දු කර තිබෙනවා. හෙලිපෙහෙලි කළ වනාන්තර කලාපයේ ජනවාස සෑදූ ප්‍රදේශවල සිය පෞද්ගලික වියදමින් ගස් සිටු වීමට පියවර ගන්නා ලෙසද අභියෝජනාධිකරණය විසින් අදාළ පෙත්සමේ වග උත්තරකරු ලෙස නම් කර සිටින හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතා වෙත නියෝග කර තිබෙනවා. ඒ අනුව හානි වූ වන රක්ෂිත ප්‍රදේශවලට සමාන වපසරයකින් යුත් වෙනත් ප්‍රදේශයක රුක් රෝපණ වැඩසටහනක් ආරම්භ කරන ලෙසයි අභියෝජන අධිකරණය නියෝග කර ඇත්තේ. එම රුක්රෝපණ වැඩසටහන සඳහා වියදම් වන මුදල වග උත්තරකාර හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් විසින් ගෙවිය යුතු බවද අභියෝජනාධිකරණය නියෝග කර තිබෙන අතර මෙම නඩු තීන්දුව ලබා දුන් දින සිට මාස දෙකක් ඇතුළත වන සංරක්ෂණ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් ගණනය කොට වග උත්තරකාර හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන්ට එම මුදල දැනුම් දිය යුතු බවද අධිකරණ නියෝගයේ සඳහන් වනවා. එය දැනුම් දී මාසයක් ඇතුළත හිටපු අමාත්‍යවරයා විසින් අදාළ මුදල ගෙවිය යුතු බවයි අධිකරණ නියෝගයේ සඳහන් වන්නේ. ඊට අමතරව පෙත්සම්කරුවන් වෙත නියමිත නඩු ගාස්තු ගෙවීමට පියවර ගන්නා ලෙසද අධිකරණය විසින් පෙත්සමේ වග උත්තරකාර පාර්ශවයට නියෝග කර තිබෙනවා. මෙම පෙත්සමේ වග උත්තරකරුවන් ලෙස හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මධ්‍යම පරිසර අධිකාරිය වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව ඇතුළු පාර්ශව කිහිපයක් නම් කර තිබුණා. විල්පත්තු රක්ෂිත වනාන්තර කලාපවලට ආසන්නයේ පිහිටි කල්ලාරු රක්ෂිත වනාන්තර කලාපයේ අක්කර 2388ක් හෙලිකොට එහි අනවසර ඉදිකිරීම සිදු කිරීම තුළින් විශාල පාරිසරික හානියක් සිදු වී තිබෙන බවයි පෙත්සම ඉදිරිපත් කළ පරිසර යුක්ති කේන්ද්‍රයේ
ප්‍රකාශ කර තිබෙන්නේ විශේෂයෙන්ම වැදගත් පූර්ව ආදර්ශයක් බවට පත් වෙනවා නීති විරෝධී ලෙස වන සංහාරය කිරීමට කටයුතු කරන ඒ වගේම කටයුතු කිරීමට බලාපොරොත්තු වෙන සියලු දෙනාටම මම හිතන්නේ මෙය වැදගත් වේවි එය නොකළ යුතු බවට ගියක් අධිකරණය විසින් මෙම නඩු තීන්දුව හරහා නිකුත් කරනු ලැබුවා එය ශ්‍රී ලංකාවේ පරිසරය සුරක්ෂිත කිරීමේ ගමනේ වැදගත් සම්දිස්ථානයක් හැටියටයි මාහට ප්‍රකාශ කිරීමට ඇත්තේ මේ නඩු තීන්දුව නිකුත් කිරීමෙන් පසුව තවදුරටත් අපේ රටේ පරිසරයේ සංහාරය සිදු කරන ඒ වගේම නීති විරෝධී ලෙස කැළ එලිපෙහෙලි කරන පුද්ගලයන් මම හිතන්නේ පාඩමක් ඉගෙන ගනිවි කියලා අපි බලාපොරොත්තු වෙනවා දැන් රටවට අපුවත් කිහිපයක් කෙටියෙන් ශ්‍රී ලංකා ගුවන් හමුදා ඉතිහාසයේ ප්‍රථම කාන්තා ගුවන් නියමුවරියන් හට පියාසර නිලලාංජන පැලඳවීම හා ගුවන් හමුදා කැඩට් නිලධාරීන් අධිකාරියට පත්කිරීම අද ගුවන් හමුදා චීනවරාය විද්‍යාපීඨ කඳවුරේදී සිදු කෙරුණා ඒ ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් මෙහිදී ප්‍රථම වරට කාන්තා ගුවන් නියමුවරියන් ගුවන් හමුදාවට එක්වීම ප්‍රථම වරට කාන්තා කැඩට් නිලධාරිනියක් සෑම අතින්ම දක්ෂතම කැඩට් නිලධාරිනියට හිමි රන් අසිපතින් පිතුම් ලැබීම ප්‍රථම වරට ජනාධිපති වර්ණදජ සමන්විත විසිර යමේ පෙළපාලියක් සඳහා කාන්තා නිලධාරිවරියක් අනදීම විශේෂත්වයක් ප්‍රවීණ ගායක පෝල් ප්‍රනාන්දු මහතා අභාවප්‍රාප්ත වී තිබෙනවා කලක් රෝගාතුරව සිටි ඒ මහතා කළුබෝවිල රෝහලේදී අභාවප්‍රාප්ත වී ඇති අතර මිය යන විට ඒ මහතා 69 වන වියේ පසු වුණා එත් සමගින් සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශය අවසන් මෙම පුවත තුළ තවත් දෙස් විදෙස් ආර්ථික සහ ක්‍රීඩා අතුරුතුරු සඳහා පිවිසෙන්න www.siyathanews.lk අපගේ වෙබ් අඩවිය වෙත අපි යලි හමුවන්නේ හෙට උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් ඔබට සුබදායි රාත්‍රියක්